Hello guys. ඔන්න මං අදත් සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අද වීඩියෝ එකේ ගෙනාවෙත් ගින්දර වගේ සුපිරි ෆයිල් ටිකක්. අද වීඩියෝ එකේ ගෙනාපු ෆයිල් ඔක්කොම Free Fire Normal, Free Fire Max game දෙකටම තියෙනවා. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. මේක තමයි පළවෙනි ෆයිල් එක. බූයා ඩේ එකේ කිට් එකත් එක්ක තියෙන්නේ මේ කිට් එක. ඇත්ත වගේම ඉෆෙක්ට් එකත් පේනවා. මේ ෆයිල් එක වැටෙන්නේ ඉග්නිස් කැරක්ටර් එකට. ඊළඟ ෆයිල් එක මෙන්න මේ නිල් පාට ඩේ එකේ ෂොටි ස්කින් එකට වැටෙන ෆයිල් දෙකක් තියෙන්නේ. ඒකේ ට්‍රොපිකල් පැරට් ස්කින් එක මේ තියෙන්නේ. ඊළඟට ඉස්සෙල්ල පෙන්නුවා නිල් පාට ස්කින් එකට වැටෙන One Punch Man skin එක. මේ ෆයිල් ඩවුන්ලෝඩ් කරන ලින්ක් ඔක්කොම පළවෙනි පින් කරලා තියෙන කමෙන්ට් එකේ තියෙනවා. ඉතින් ඒක තමයි එකකම කියන්න දෙයක් තියෙනවා. මේ ෆයිල් දැම්ම කියලා කවදාවත් ඔයාගේ ඇකවුන්ට් එක බෑන්ඩ් වෙන්නේ නෑ. හැබැයි දැනට මාස 3කට කලින් වගේ ඉඳලා හැක් පූල් වෙන සීන් එකක් ආවා. හැමෝටම වගේ ඒක වුණා. ඉතින් එහෙම හැක් පූල් නොවන විදිහට පාවිච්චි කරන්න මෙහෙම කරන්න. ගේම් එකෙන් අයින් වෙන්න කලින් ඔයා ලොග් වෙලා හිටිය ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. ආයි සාමාන්‍ය විදිහට ලොග් වෙලා ගේම් එක ප්ලේ කරලා හැමදාම ගේම් එකෙන් අයින් වෙන්න කලින් ඇකවුන්ට් එකෙන් ලොග් අවුට් වෙන්න. එච්චරයි. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.